Привет! Inuit Russia මගේ channel එකට වෙනද වගේ මම අද ඔයාලා හැමෝම ගොඩක් ආදරෙන් එකතු කරගන්නවා. ඉතින් රුසියානු භාෂාව ඉගෙන ගන්න කැමති ඔයාලට තවත් පාඩමක් අරගෙන තමයි අද වීඩියෝ එකේ මම ඇවිල්ලා ඉන්නේ. ඉතින් ඔයාලට මතක ඇති මම කලින් වීඩියෝ එකකින් අරගෙන ආපු පාඩම ඒ තමයි ක්‍රියාපද. ඉතින් අද ඒකේ දෙවෙනි කොටස විදිහට ක්‍රියාපදවල දෙවෙනි වර්ගයට අයත් ක්‍රියාපද තමයි අද මේ වීඩියෝ එකෙන් මම ඔයාලට අරගෙන එන්නේ. ඉතින් පාඩමට යන්නේ කලින් වෙනද වගේ මම මතක් කරනවා ඔයාලා තාමත් Inuit Russia මගේ channel එක subscribe කරලා නැති කෙනෙක් නම් ඔයා channel එකට අලුත් කෙනෙක් නම් Inuit Russia මගේ channel එක subscribe කරලා මගේ channel එකත් එක්ක දිගටම එකතු වෙලා ඉන්න කියලා ගොඩක් ආදරෙන් මතක් කරනවා. ඒ වගේම මේ වෙද්දි මගේ channel එක subscribe කරලා තියෙන ඒ වගේම මගේ videos බලන like කරන comment කරන ඔයාලා හැමෝටම ගොඩක් ආදරෙයි කියලා ගොඩක් ආදරෙන් මතක් කරනවා. ඉතින් අද පාඩමෙන් මම ඔයාලට අරගෙන ඇවිල්ලා තියෙන්නේ දෙවෙනි වර්ගයට අයත් ක්‍රියාපද. ඉතින් මේ දෙවෙනි වර්ගයට අයත් ක්‍රියාපද කියලා කියන්නේ මොනවාද? ඒ තමයි ඊ වර්ගයේ ක්‍රියාපද. අපි පළවෙනි කොටසින් ඉගෙන ගත්තේ පළවෙනි වර්ගයට අයත් ක්‍රියාපද. ඒ කියන්නේ යේ සහ යෝ වර්ගයට අයත් ක්‍රියාපද. ඉතින් දෙවෙනි වර්ගයට අයත් ක්‍රියාපදවලට අපි හඳුන්වන්නේ ඊ වර්ගයට අයත් ක්‍රියාපද කියලා. ඉතින් අපි බලමු කොහොමද මේ ඊ වර්ගයට අයත් ක්‍රියාපද අපි වර්තමාන කාලයට ගොඩනගන්නේ හැඩගස්වන්නේ කියලා. ඊට කලින් මම ඔයාලට අරගෙන ආවිල්ලා තියෙනවා ඊ වර්ගයට අයත් ක්‍රියාපද කිහිපයක් පවතින ක්‍රියාපදයේ පවතින තත්වයේ. ඉතින් අපි බලමු ඊ වර්ගයට අයත් ක්‍රියාපද කිහිපයක්. Говорить, говорить, කතා කරනවා. Смотреть, смотреть, බලනවා. Курить, курить, ධූමපානය කරනවා. Любить, любить, ආදරය කරනවා. Учить, учить, ඉගෙන ගන්නවා. Строить, строить, හදනවා එහෙම නැත්නම් ගොඩ නගනවා. ඉතින් අපි බලමු මෙන්න මේ ක්‍රියාපද ටික කොහොමද අපි වර්තමාන කාලයට අපි ක්‍රියාපදය හැඩගස්වන්නේ කියලා. වර්තමාන කාලයට ක්‍රියාපදය හැඩගස්වද්දී අපිට අවශ්‍ය වෙනවා පුද්ගල සර්වනාම පද. ඉතින් ඔයාලට මතක ඇති රුසියානු භාෂාවේ පුද්ගල සර්වනාම පද කියන්නේ මොනවද කියලා. යා, ති, on, anna, ni, vi, ani කියන මේ පුද්ගල සර්වනාමයට තමයි අපි පවතින තත්වයේ ක්‍රියාපදය මේ පුද්ගල සර්වනාමය අනුව ක්‍රියාපදය අපි කොහොමද හැඩගස්වන්නේ කියලා තමයි අපි ඊළඟට බලන්න යන්නේ. පළවෙනි ක්‍රියාපදය говорить, කතා කරනවා. Я говорю, я говорю, я говорю. Ты говоришь, ты говоришь, ты говоришь. Он говорит, он говорит, он говорит. Она говорит, она говорит, она говорит. Мы говорим, мы говорим, мы говорим. Вы говорите, вы говорите, вы говорите. Они говорят, они говорят, они говорят. Я говорю, мама කතා කරනවා. Ты говоришь, ඔයා කතා කරනවා. Он говорит, ඔහු කතා කරනවා. Она говорит, ඇය කතා කරනවා. Мы говорим, අපි කතා කරනවා. We говорите, ඔබ කතා කරනවා. එහෙම නැත්නම් ඔබලා කතා කරනවා.
අනී ගවරයත් ඔවුන් කතා කරනවා. අපි දැන් බලමු පුද්ගල සර්වනාමය සහ ක්‍රියාපදයට වර්තමාන කාලයේ පවතින ක්‍රියාපදයට අපි තවත් නාම පදයක් එක්කලා තවත් වචනයක් එකතු කරලා බලමු පුංචි සරල වාක්‍යයක් හදන්නේ කොහොමද කියලා. යා ගවරියු පාරුස්කි. මම රුසියානු භාෂාව කතා කරනවා. tii ගවරිෂ් පාරුස්කි. ඔයා රුසියානු භාෂාව කතා කරනවා. එහෙම නැත්නම් අපිට ඒක ප්‍රශ්නයක් විදිහට අහන්න පුළුවන්. tii ගවරිෂ් පාරුස්කි. ඔයා රුසියානු භාෂාව කතා කරනවද කියලා අපිට අහන්න පුළුවන්. on ගවරිත් පාරුස්කි. ඔහු රුසියානු භාෂාව කතා කරනවා. අන්නා ගවරිත් පාරුස්කි. ඇය රුසියානු භාෂාව කතා කරනවා. මී ගවරිම් පාරුස්කි. අපි රුසියානු භාෂාව කතා කරනවා. වී ගවරිච් පාරුස්කි. ඔබ රුසියානු භාෂාව කතා කරනවා. එහෙම නැත්නම් ඔබලා රුසියානු භාෂාව කතා කරනවා. ඒ වගේම අපිට ඒක ප්‍රශ්නයක් විදිහට අහන්න පුළුවන්. වී ගවරිච් පාරුස්කි. ඔබ රුසියානු භාෂාව කතා කරනවද? එහෙම නැත්නම් ඔබලා රුසියානු භාෂාව කතා කරනවද කියලා අපිට අහන්න පුළුවන්. අනී ගවරයත් පාරුස්කි. ඔවුන් රුසියානු භාෂාව කතා කරනවා. ඉතින් මේ ක්‍රියාපදයේ වර්තමාන කාලයට ගොඩනගද්දී ඒක අයිති වෙන්නේ ඊ වර්ගයට අයත් ක්‍රියාපද ගණනට. එහෙම නැත්නම් දෙවෙනි වර්ගයට අයත් ක්‍රියාපද කොටසට. ඊළඟ ක්‍රියාපදය смотреть බලනවා. Я смотрю. Я смотрю. මම බලනවා. Ты смотришь. Ты смотришь. ඔයා බලනවා. Он смотрит. Он смотрит. ඔහු බලනවා. Она смотрит. ඇය බලනවා. Она смотрит. Мы смотрим. Мы смотрим. අපි බලනවා. Вы смотрите. Вы смотрите. ඔබ බලනවා. එහෙම නැත්නම් ඔබලා බලනවා. Они смотрят. Они смотрят. ඔවුන් බලනවා. අපි ඒකට වචනයක් නාම පදයක් එකතු කරලා බලමු පොඩි සරල වාක්‍යයක් කොහොමද හදන්නේ කියලා. Я смотрю фильм. මම චිත්‍රපටයක් බලනවා. Я смотрю фильм. Ты смотришь фильм. ඔයා චිත්‍රපටයක් බලනවා. එහෙම නැත්නම් අපිට ඒක ප්‍රශ්නයක් විදිහට අහන්න පුළුවන්. Ты смотришь фильм. ඔයා චිත්‍රපටයක් බලනවද කියලා අපිට අහන්න පුළුවන්. On смотрит film. ඔහු චිත්‍රපටයක් බලනවා. Она смотрит film. ඇය චිත්‍රපටයක් බලනවා. Мы смотрим film. අපි චිත්‍රපටයක් බලනවා. Вы смотрите film. ඔබ චිත්‍රපටයක් බලනවා. ඔබලා චිත්‍රපටයක් බලනවා. එහෙම නැත්නම් ඒක ප්‍රශ්නයක් විදිහට අහන්න පුළුවන්. Вы смотрите film. ඔබ චිත්‍රපටයක් බලනවද? එහෙම නැත්නම් ඔබලා චිත්‍රපටයක් බලනවද? Они смотрят film. ඔවුන් චිත්‍රපටයක් බලනවා. ඊළඟ ක්‍රියාපදය курить. ධූමපානය කරනවා. Я курю. Я курю. මම ධූමපානය කරනවා. Ты куришь. Ты куришь. Он курит. Он курит. ඔහු ධූමපානය කරනවා. Она курит. Она курит. ඇය ධූමපානය කරනවා. Мы курим. Мы курим. අපි
දුම්පානය කරනවා. Vi kudiche. Vi kudiche. ඔබ දුම්පානය කරනවා. ඔබලා දුම්පානය කරනවා. Ani kurят. Ani kurят. ඔවුන් දුම්පානය කරනවා. Ya kuru sigareta. මම සිගරට් එකක් බොනවා. Ti kurish sigareta. ඔයා සිගරට් එකක් බොනවා. ඒක ප්‍රශ්නයක් විදිහට අහන්න පුළුවන්. Ti kurish sigareta. ඔයා සිගරට් එකක් බොනවද? On kurit sigareta. ඔහු සිගරට් එකක් බොනවා. Anna kurit sigareta. ඇය සිගරට් එකක් බොනවා. Mi kurim sigarete. අපි සිගරට් බොනවා. Vi kuriche sigareta. ඔබ සිගරට් එකක් බොනවා. එහෙම නැත්නම් vi kuriche sigareta. ඔබ සිගරට් එකක් බොනවද? එහෙම නැත්නම් අපිට ඒක බහුවචන විදිහට අහන්න පුළුවන්. Vi kuriche sigarete. Vi kuriche sigarete. ඔබලා සිගරට් බොනවද කියලා අපිට අහන්න පුළුවන්. Ani kuryat sigarete. ඔවුන් සිගරට් බොනවා. ඊළඟ ක්‍රියාපදය lubit. ආදරය කරනවා. Ya lublu. Ya lublu. මම ආදරය කරනවා. Ti lubish. Ti lubish. ඔයා ආදරය කරනවා. On lubit. On lubit. ඔහු ආදරය කරනවා. Anna lubit. Anna lubit. ඇය ආදරය කරනවා. Mi lubim. Mi lubim. අපි ආදරය කරනවා. Vi lubice. Vi lubice. ඔබ ආදරය කරනවා. ඔබලා ආදරය කරනවා. Ani lubyat. Ani lubyat. ඔවුන් ආදරය කරනවා. Ya lublu tibya. මම ඔයාට ආදරය කරනවා. Ti lubish mamu. ඔයා අම්මට ආදරය කරනවා. On lubit mamu. ඔහු අම්මට ආදරය කරනවා. Anna lubit mamu. ඇය අම්මට ආදරය කරනවා. Mi lubim mamu. අපි අම්මට ආදරය කරනවා. Vi lubice mamu. ඔබ අම්මට ආදරය කරනවා. ඔබලා අම්මට ආදරය කරනවා. එහෙම නැත්නම් ප්‍රශ්නයක් විදිහට vi lubice mamu. ඔබ අම්මට ආදරය කරනවද? එහෙම නැත්නම් ඔබලා අම්මට ආදරය කරනවද කියලා අහන්න පුළුවන්. Ani lubyat mamu. ඔවුන් අම්මට ආදරය කරනවා. ඊළඟ ක්‍රියාපදය uchit. ඉගෙන ගන්නවා. Ya uchu. Ya uchu. මම ඉගෙන ගන්නවා. Ti uchish. Ti uchish. ඔයා ඉගෙන ගන්නවා. On uchit. On uchit. ඔහු ඉගෙන ගන්නවා. Anna uchit. Anna uchit. ඇය ඉගෙන ගන්නවා. Mi uchim. Mi uchim. අපි ඉගෙන ගන්නවා. Vi uchiche. Vi uchiche. ඔබ ඉගෙන ගන්නවා. ඔබලා ඉගෙන ගන්නවා. Ani uchat. Ani
උචත් ඔවුන් ඉගෙන ගන්නවා. යා උච්චු ඉස්පාන්ස්කී ඉසික් මම ඉස්පානි භාෂාව ඉගෙන ගන්නවා. ති උචිෂ් ස්පාන්ස්කී ඉසික් ඔයා ස්පානි භාෂාව ඉගෙන ගන්නවා. එහෙම නැත්නම් අපිට ප්‍රශ්නයක් විදිහට ඒක අහන්න පුළුවන්. ති උචිෂ් ස්පාන්ස්කී ඉසික් ඔයා ස්පානි භාෂාව ඉගෙන ගන්නවද කියලා අපිට අහන්න පුළුවන් ප්‍රශ්නයක් විදිහට. On උචිත් ස්පාන්ස්කී ඉසික් ඔහු ස්පානි භාෂාව ඉගෙන ගන්නවා. අනා උචිත් ස්පාන්ස්කී ඉසික් ඇය ස්පානි භාෂාව ඉගෙන ගන්නවා. මී උචිම් ස්පාන්ස්කී සික් අපි ස්පානි භාෂාව ඉගෙන ගන්නවා. වී උචිචේ ස්පාන්ස්කී සික් ඔබ ස්පානි භාෂාව ඉගෙන ගන්නවා. ඒ වගේම ඔබලා ස්පානි භාෂාව ඉගෙන ගන්නවා. අපිට ප්‍රශ්නයක් විදිහට අහන්න පුළුවන්. වී උචිචේ ස්පාන්ස්කී සික් ඔබ ස්පානි භාෂාව ඉගෙන ගන්නවද? එහෙම නැත්නම් ඔබලා ස්පානි භාෂාව ඉගෙන ගන්නවද කියලා අපිට ප්‍රශ්නයක් විදිහට අහන්න පුළුවන්. අනී උචියත් ස්පාන්ස්කී සික් ඔවුන් ස්පානි භාෂාව ඉගෙන ගන්නවා. ඊළඟ ක්‍රියාපදය ස්ත්‍රොයිට් හදනවා. එහෙම නැත්නම් ගොඩ නගනවා. යා ස්ත්‍රොයු යා ස්ත්‍රොයු මම හදනවා. නැත්නම් මම ගොඩ නගනවා. tii ස්ත්‍රොයිෂ් ඔයා ගොඩ නගනවා. on ස්ත්‍රොයිට් ඔහු ගොඩ නගනවා. අනා ස්ත්‍රොයිට් ඇය ගොඩ නගනවා. මී ස්ත්‍රොයිම් අපි ගොඩ නගනවා. වී ස්ත්‍රොයිචේ ඔබ ගොඩ නගනවා. ඔබලා ගොඩ නගනවා. අනී ස්ත්‍රොයත් ඔවුන් ගොඩ නගනවා. යා ස්ත්‍රයු දොම් මම ගෙයක් හදනවා. මම ගෙයක් ගොඩ නගනවා. tii ස්ත්‍රොයිෂ් දොම් ඔයා ගෙයක් හදනවා. එහෙම නැත්නම් ප්‍රශ්නයක් විදිහට අහන්න පුළුවන්. tii ස්ත්‍රොයිෂ් දොම් ඔයා ගෙයක් හදනවද කියලා අහන්න පුළුවන්. on ස්ත්‍රොයිට් දොම් ඔහු ගෙයක් හදනවා. අනා ස්ත්‍රොයිට් දොම් ඇය ගෙයක් හදනවා. මී ස්ත්‍රොයිම් දොම් අපි ගෙයක් හදනවා. වී ස්ත්‍රොයිචේ දොම් ඔබ ගෙයක් හදනවා. එහෙම නැත්නම් ඔබලා ගෙයක් හදනවා. ප්‍රශ්නයක් විදිහට අහන්නත් පුළුවන්. වී ස්ත්‍රොයිචේ දොම් ඔබ ගෙයක් හදනවද? එහෙම නැත්නම් ඔබලා ගෙයක් හදනවද කියලා අහන්න පුළුවන්. අනේ ස්ත්‍රොයත් දොම් ඔවුන් ගෙයක් හදනවා. රුසියානු භාෂාවේ තියෙන දෙවැනි වර්ගයට අයත් ක්‍රියාපද අපි වර්තමාන කාලයට ගොඩනගන්නේ මෙන්න මේ මම මේ කියලා දීපු ආකාරයට. ඉතින් රුසියානු භාෂාවේ තියෙන දෙවැනි වර්ගයට අයත් ක්‍රියාපද හඳුනගෙන ඒවා දෙවැනි වර්ගයට අයත් ක්‍රියාපද වලට හැඩගස්වන්නේ පුද්ගල සර්වනාමය අනුව වර්තමාන කාලයට ගොඩනගන්නේ මෙන්න මේ ආකාරයට. ඉතින් මම හිතනවා ඔයාලට මේ පාඩම පැහැදිලි වෙන්න ඇති කියලා. ඒ වගේම මේ පාඩමේ යම් කිසි කොටසක් යම් කිසි තැනක් ඔයාලට තේරෙන්නේ නැති තැනක් තියෙනවා නම් ඔයාලට පුළුවන් මගේ Facebook page එක ඉන්වෙන්ට්‍රේෂන් මගේ Facebook page එකට මැසේජ් එකක් දාන්න. එහෙම නැත්නම් කමෙන්ට් එකක් දාන්න. ඒ ගැන අහන්න ඔයාලට පුළුවන්. ඉතින් හැම තවත් දවසක අලුත් කොටසකින් අලුත් පාඩමකින් හමු වෙන බලාපොරොත්තු වෙන අතට සමු ගන්නවා. හැමෝටම සුබ දවසක් පරිස්සමෙන් ඉන්න කියලා ගොඩාක් ආදරෙන් මතක් කරනවා.